veins, I've been driving this train. Years in this lane, there's no stopping this flame. Cause I came to the game and I changed it to play how I like, rearranged it to my own domain. Yeah, I got what it takes, made lots of mistakes, taking shots, skipping breaks, feeling lost, feeling great, popping off, singing straight, never stopped, never changed. All the squad here to play and I've got something to say, yeah. I work hard each and every day, I get lost in the words I say. I don't push pause, no I push play. I won't stop till I make a change. I withdraw on the things I make. I turn flaws into flawless traits. I build tall, never capped in space. I won't stop till I hear him say, and I'm up again. I got tired eyes, need a cup of blend. That's right, in the AM, that's my only friend. No light, just the sun coming up on the horizon. I lose track of time, yeah, I move fast and climb. A new class divine, yeah, true passion shines. And I'm through passing time, I choose stacking dimes. You snooze half the time while I move passing by. I work hard each and every day, I get lost in the words I say. I don't push pause, no I push play. I won't stop till I make a change. I withdraw on the things I make. I turn flaws into flawless traits. I build tall, never capped in space. I won't stop till I hear him say, ඉතින් අද මම රිවිව් එකට අරන් ආවේ Haylou Gt1 Plus කියන මගේ earbuds දෙක. ඉතින් මම රිවිව් එකට අරන් ඉන්න මට හේතුව උනේ මම මේ වෙනකොට අවුරුද්දකට වැඩි කාලයක් ඒ earbuds දෙක පාවිච්චි කරනවා. ඉතින් මට මගේ එක්ස්පීරියන්ස් එක earbuds දෙක ගැන මට වීඩියෝ එකක් කරන්න හිතුණා. ඒ හින්දා තමයි මම මේ වීඩියෝ එක අරන් ඉන්න කල්පනා කරේ. ඉතින් අපි යමු වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට. Hi, ඉතින් ඔයගොල්ලෝ මම පිළිගන්නවා Soomers මගේ YouTube channel එකට. ඉතින් අදත් මම අරන් ආවේ රිවිව් එකක්. ඔයාලා දැනටමත් දන්නවා මම මොකද්ද රිවිව් කරේ කියන එක. ඉතින් ඒ ප්‍රොඩක්ට් එක තමයි Haylou Gt1 Plus කියන මේ earbuds දෙකත් මම ගත්තේ ඔන්ලයින් ක්‍රමයකින්. මට වුණා මේක 5500ක් වගේ වෙලක් වුණා. ඒ අවුරුද්දකට විතර කලින්. ඉතින් මම තාමත් කිසි අවුලක් නැතුව earbuds දෙක පාවිච්චි කරනවා. ඒ වගේම තමයි මේ earbuds දාලා ඉන්න power bank එක කියන්නේ මේක charge වෙන්න පැයක වගේ කාලයක් තමයි යන්නේ. මේක දවසකට average use කරන්න පුළුවන් පැය එකමාරක් විතර කාලයක් use කරන කෙනෙක්ට කිසි ප්‍රශ්නයක් නැතුව සතියක් තනි charge එකකින් කියන්නේ මේ ඩොක් එකේ තනි charge එකකින් ඔයාලට සතියක් use කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. මේක මට කියන්න ඕන උනේ මේක ගන්න ගානට මාරම වටිනවා. ඒ වගේම තමයි එක earbuds එක තියෙනවා charge එක පැය එකමාරක් විතර. එක දිගටම අහනවා පැය එකමාරක් විතර අහනවා. හැබැයි අපි දන්නවා high end earbuds තියෙනවා අපේ 40000යි 50000යි දැන් Apple AirPods ගත්තොත් ඒවත් වෙන ගණන්. එතකොට ඒ තරම්ම sound quality එකක් නැති වුණාට අපිට මේක ගන්න ගානට උපරිම performance එකක් දෙනවා. ඒ කියන්නේ කන පැයෙන්න සද්දයක් නැහැ. bass එකෙම හොඳටම තියෙනවා. අර sounds අපිට ඇති ගානට feel වෙන්න තියෙන තරමට මේ AirPods දෙක හොඳටම ඇති. ඒක තමයි මට කියන්න ඕනේ. වෙන කිසිම ප්‍රශ්නයක් නෑ. මම තාම පාවිච්චි කරනවා. ඔයගොල්ලොත් ගන්න ඉන්නවා කිසිම බයක් නැතුව ගන්න කියන එක තමයි මට කියන්න ඕනේ. කිසිම ප්‍රශ්නයක් නෑ. අතරම durability එකත් හොඳයි. වැඩි බරක් නෑ. earpods දෙක එච්චර බරක් නෑ. දැන් මේක pocket එක මේකත් උනත් අර සාමාන්‍ය මේකත් එච්චර ලොකු එකක් නෙමෙයි. මේකත් සාමාන්‍ය මට්ටම එකක සාකුණක් දාන්න යන්න පුළුවන්. මේක තව ඔප්ෂන්ස් වගේක් තියෙනවා. කොහොම හරි මේක බටන් නෙමෙයි. මේක ටච් සෙන්සිටිව් වෙන්නේ. ඒ වගේම තමයි මේක Bluetooth 5.0 කියන්නේ Bluetooth
5 එක තියෙනවා. 5.0 කියන්නේ ගොඩක්ම හොඳයි. Bluetooth range එකත් හොඳයි. මීටර 5ක් මීටර 10ක් වගේ ඇතුළත sounds කිසිම කැඩීමක් වෙන්නේ නැතුව අපිට sounds phone එකයි earbuds වලයි පරතරේ තියාගෙන කිසිම ප්‍රශ්නයකට යූස් කරන්න පුළුවන්. ඒක මම කරලා තියෙනවා. මම ටෙස්ට් කරලා බැලුවා. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම සෑහෙන මීටර 10ක් ගියත් sounds වල quality අඩුවීමක් කැඩීමක් එහෙම නම් මට උනේ නැහැ. ඒ වගේම කිසිම heat වීමක් නැහැ. ගන්න ගත්ත ගානට මම උපරිම වැඩගත්ත ප්‍රොඩක්ට් එකක් තමයි මේක. ඉතින් ඒකමයි මට රිවිව් එක කරන්න ඕනේ. අන්තිමට කියන්න ඕනේ තමයි මට කිසිම ප්‍රශ්නයක් නැතුව දැන් අවුරුද්දක් විතර කාලයක් තිස්සේ මේ earpods දෙක කිසිම වත දෙයක් දෙන්නේ නැතුව ඒ කියන්නේ පෙළක් earpods එකක් ගහන්න නැතුව වෙනවා. එකක් විතරක් වැඩ කරන විදිහ තියෙනවා. දැන් මේ කිසිම ප්‍රශ්නයක් නැහැ. මම හැමදාම ඩේලි පැයක් විතර ඇවරේජ් යූස් කරනවා. එහෙම වෙලත් අවුරුද්දකට වැඩි කාලයක් තාම මම පාවිච්චි කරන්නේ මේක. ඉතින් ඔයාලටත් කියන්න තියෙන්නේ Haylou product මොකක් හරි ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ගන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මට නම් කිසි ප්‍රශ්නයක් උනේ නැහැ. ඒක තමයි මට කියන්න ඕනේ. එහෙනම් හරි. Caught up in a daydream, I beat my mind up there almost daily. It's how I pass time, no opinions safely. It's how I understand what I want in this place. See, cause everybody wanna tell you bad things. What could go wrong, what fame brings, but success is a finicky thing. And if you ain't sure, no, it'll never be.